Hello මේ පොට අපි අත් කොස් කොස් කියලා කියනවා. මූ බෝඩ් එක නම් දාගන්නවා මූ පිස්සෙක් වගේ කොඩි වනනවා. උඹ දන්සල් වදින එකෙක් නෙමෙයිද? උඹ බෞද්ධයෙක් නෙමෙයිද? බෞද්ධ බෞද්ධයි මම මේ අයිස්ක්‍රීම් දවසේ ලෑන් පල්ලේ කෑල්ලත් ඇවිල්ලා ඉන්නවා. ඒ උඹ පොඩ්ඩක් අයින් යා. දැන් තෝ තෝ කියපන් සාමාන්‍ය මිනිස්සු අයිස්ක්‍රීම් කන්නේ කෑමට පෙරද පසුද? පසුනේ අයියේ. ආන්න ඒකනේ කියන්නේ නේ. යන්න මුලින්ම ගිහලා කොස් කාලේ දැන් කොස් ටිකක් කන්න. කොස් නම් කන්න බෑ අයියේ. කොස් කන්න බෑ ගස් බල්ල ඔය ගෑණිගේ අයිස්ක්‍රීම් එක ලෙව කන්න යන්න පුළුවන්. බැලගේ කොස් කපිය. කිරි හත් පොළ යන්නේ. අයිස්ක්‍රීම් දන්සලට අයියේ. අයිස්ක්‍රීම් කන්න පොළ පොළ තොත් කොතනද? මුන්ට ගුණ දෙයක් කන්න බෑ පොඩි.